मदर बॉट इति शो चैनल के वालावदत आदर पिलिगन्नवा आई थिंक ओन्न ओयाला देखतु वेला इन्ने स्वयं रेकियावक लेस निमियंदुम व्यापारयक आरंभ करीमट अवश्य करन दनुम लबा दीमे मगे वीडियो पेले देवनी वीडियो एकत एक्क इतिन पलवेनी वीडियो एकेदी मम ओयाट कियला दुन्ना कोहोमद ओया व्यापारिक अवस्थावक हंदुना गन्ने ए वगेम ओयागे व्यापारय लियापदिंच करगन्ने कोहोमद कियलात मम ए वीडियो एकेदी साकच्छा करा ए वगेम ईट कलिनुत मम ओयाट वीडियो तेवा मगे मे वीडियो माला पिलीबंद हेदी मे वीडियो एक तामद बलानी मेकत्कना यह वीडियो सुदाने आराधना करना मुलिम इतिंग अद मम सूदान वेन्नी वाट बिजनेस करगने वशकरण सैज चाट कुहमद हदागण कीलना इतिंग एक तद मम कीलस्तवेन्नी कांता एंदूमल सैज चाट इवे मम इद्री वीडियो वाट कील सूदान मिंगवा बेबी सैज चाट सह पिरिमी साइज चार्ट कोहमद हदागाने के इते वगेम तमाय मुलिम वाट की अन्नी मम ओयाट मे तेकाल के दूने पतुरा रही मेहूम कलाव इते एक मम रेदे मे अंदल तमाय एंदुम कपागिन महागत्ते इतिंग अपटे बिजनेस विधियट करगने अद्दी मिमी अरगेन महण बरी अवस्था एनव इत आट गेदरम बिजनेस करणवनागे लंगटम कस्टम एनवना साइज चार्ट अवश्यवेन है युनाट वाट मेक ऑनलाइन बिजनेस करणवना ये मत ना मुया खाडेट महलदानवना ये वगे अवस्थाव कदी वोट अनिवार्यम हरी साइज चार्ट खदागिन तिबीम अवश्यवेन इत इन सा ममाद हेतुआ ओयाट कोहमद लंकावे अपे सिरुवल गेलपेन लेडीस साइज चार्ट हदागा कीलोनी कीला इतना आप बलमु कोहमद मेक करगा कीला इतवेम तमाइ वाट गूगल के गुडक साइज चार्ट पुलवा हेबईवा लंकावे आयट सुवन फॉरीन आगे साइज चार्ट गुडा कपट गूगल के हागा पुलवाणी मम आवृद्ध हतरक्तर मगे अद्दकी मेक इवगेम मम सामान्य महल महल लबागत अद्दकी मेक ये अद्दकीन इकतुकना विनास्कल बाजने के हरम साइज चार्ट खदागन तीयन ऐ थिंक एक विद्र महल अतदा बलीम करला बला इधम तमाइ साइज चार्ट कंपनी कंपनी विनासेना थिंक आट पुलवांग ओ आट मन न्यू साइज चार्ट खदागा वागे बिजनेस इवगेम तमाइ ये साइज चार्ट तमाइ ओया ऑनलाइन पेज का करना कस्टमर इद्रिपत करना तोड़े ओया हरियटम साइज चार्ट वागे एंगलुम मसा निम करगेना इट पसदी एंगुम तोरगा वागे कस्टमर सहाय वेनो इद्रिपत करना तो ये साइज चार्ट तमाइ हर तीन कथा कर आईन सापियम वीडियो एक कोहमद मेक हदागा कील बलाना इति मे विद्यट वगुवाक सकाशन तीयनवा इति वाट पुलवांग साइज चार्ट वागे बिजनेस के लोगो एक दगे सिद्धा सुल विद्यट सकाशर गना इति ये वापी पास बलम दलम कोहमद हरियटम साइज टीका हदागा इत वाट पेनवा मम्मी विद्यट सिरासत्र सह तिरासत्र कोट्टु बेदागिन वेंकरगिन तीयनवा इध मे विधिया तिरासा शोलडर बास्ट वेस्ट सह हिप दागन तीन अति शोलडर की आने उरहिस बास्ट की आने पापू इवगेम वेस्ट की आने इन हिप की आने उकुल इत इवगेम तमाइ पहाल पेट मम एक्स स्मॉल स्मॉल मीडियम लार्ज एक्सएल टू एक्सएल सह ट्रिपल एक्सएल विधिट मम मे विद्रह दागन तीयनवा इतिंग अभी बलम एक साइज वाले कोहमद मे मिमी गण विनस्वी की इत वाट मुलिम की अन्नी मेघ रटावकड़ताये वैक हट हितट हदागा इट पास वाट पुलवा मेकिन तव तव सैजस हदागा इत मैं मुलिम की अना एक्स स्मॉल सैज के उरहिस कोहमद की इतिंग एक्स स्मॉल साइज के उरहिस सामान्य दहातुनाई दशम पहाक वगे तमाइन्नी एक दहातुन हमारा इत मे उम मम कियान मेमिटिक अंगल वेल तमाइ मम कियाने इत एक्स स्मॉल साइज के दहातुनाई दशम पहाय इत इलंगट अभी बलमु स्मॉल साइज के उरहिस कुहमद सकस्वे निकला इत स्मॉल नंदुमक उरहिस सामान्य अंगल दाहतरा कृत्र प्रमाणवत्ट इवगेम मीडियम साइज के तंगल दाहतरा वगे तमाइ अभी तेगण थिंग गोडक पपू इन इवगेम उकुल विनस्कम सिद्धुनाट उरहिस
ඒ තරම් වේගයෙන් ඒ කියන්නේ ඒ තරම් ප්‍රමාණයට විශාල වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපි ස්මෝල් සහ මීඩියම් යන සයිස් දෙකටම උරහිස මිම්ම අඟල් 14ක් වගේ තියාගත්තම ප්‍රමාණවත්. ඉතින් ඊට පස්සේ මම කියන ලාර්ජ් සයිස් එකේ කොපමණ උරහිස ප්‍රමාණයක් තියෙනවද කියලා අඟල් 14.5ක් විතර ලාර්ජ් සයිස් එකට තියාගත්තම ඇති. ඉතින් ඒ වගේම තමයි XL සයිස් එකට අඟල් 15ක් 2XL සයිස් එකට අඟල් 15.5ක් විතර අපි අරගන්නවා. ඒ වගේම 3XL සයිස් එකට අඟල් 16ක් විතර අරගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලට පේනවා දශම පහෙන් පහ වගේ තමයි වෙනස්කම් සිදු වෙලා තියෙන්නේ. ඉතින් පස්සේ අපි බලමු අපේ බස්ට් එක හෙවත් අපේ පපුව කොහොමද මිමි සකස් වෙන්නේ කියලා. ඉතින් x small කියන්නේ small වලටත් වඩා කුඩා ප්‍රමාණයක්. ඉතින් small size එකේ සාමාන්‍යයෙන් පපුවට මිම 32ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඒ නිසා x small වෙද්දී ඊට වඩා අඩු වෙන්න ඕනේ. ඉතින් මම පිළිවෙලට කියාගෙන යන්නම්. x small size එකේ පපුවට මිම අඟල් 30ක් විදියට මම අරගෙන තියෙනවා. ඒ වගේම small size එකට අඟල් 32ක්, medium වලට 34ක්, large එකට 36ක්, XL වලට 38ක්, ඒ වගේම 2XL වලට 40ක් සහ 3XL වලට අඟල් 42ක් මම අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට පේනවා මේකේ අඟල් දෙකෙන් දෙක තමයි පහළට වැඩි වීගෙන ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට කියන්න ඕනේ තවත් අපිට පුළුවන් 3XL වලට පස්සෙත් 4XL, 5XL, 6XL විදියට හදාගන්න. ඉතින් එතෙන්දිත් ඔයා කරන්න ඕනේ දැන් මෙතන 3XL වල 42යි නම් 4XL වල 44ක් අන්නේ විදියට ඔයාට මේක දෙකෙන් දෙක වැඩි කරගෙන යන ගමන් ඔයාගේ සයිස් මිම්මත් වැඩි කරගෙන යන්න පුළුවන්. ඒ වගේම තමයි අනිත් පැත්තටත් දැන් ස්මෝල් සයිස් එකට වඩා අඩු සයිස් එක තමයි x small කියන්නේ. ඉතින් ඊට පස්සේ ඩබල් x small විදියට හදා ගන්න පුළුවන්. ඒකේ පපුව මිම්ම ඔයාට අඟල් 28ක් විදියට ගන්න පුළුවන්. ඒ වගේම උරහිස මිම්ම එකේ අඟල් 13ක් විදියට අරගන්න පුළුවන්. ඉතින් අන්නේ විදියට ඔයා මේ සයිස් චාට් එකටම සීමා වෙන්නේ නැතිව ඔයාට පුළුවන් මේක ලොකු සයිස් චාට් එකක් විදියට සකස් කරලා හදාගන්න. ඉතින් ගොඩාක් දුරට පාවිච්චි කරන සයිස් ටික තමයි අද මම මේ විදියට වගුවක් විදියට සකස් කරගෙන තියෙන්නේ. ඉතින් ඊළඟට අපි සාකච්ඡා කරමු අපේ වේස්ට් එක ගැන. ඒ කියන්නේ අපේ ඉනවට මිම්ම ගැන. ඉතින් මම ඔයාට මගේ ඇඳුම් අහගන්න පාඩම් වල ගොඩාක් කියලා දීලා තියෙනවා. සාමාන්‍යයෙන් සිරුරක, ඒ කියන්නේ අසාමාන්‍ය විදියට බඩ ලොකු ඒ විදියට පීටපු කෙනෙක්ගේ ඇරෙන්න සාමාන්‍ය කෙනෙක්ගේ පපුවට මිම්මට වඩා අඟල් 4ක් අඩුවෙන් තමයි ඉනවට මිම්ම පිහිටන්නේ. ඉතින් අපි මේක මිමි අරගෙන මහනව නම් ඒක අපිට හරියටම කරගන්න පුළුවන්. හැබැයි අපි මේක සයිස් චාට් එකක් හදාගන්න විදියක් නේ. ඉතින් එතකොට සාමාන්‍යයෙන් කෙනෙක්ගේ ඉනවට මිම්මට වඩා පපුව මිම්ම අඟල් 4ක් විතර වැඩි කියලා තමයි අපි සම්මත විදියට ඉගෙන ගන්නේ. ඉතින් ඒ විදිහට බලද්දී x small size එකේ ඉනවට මිම්ම අඟල් 26ක්, small වලදී ඉනවට මිම්ම අඟල් 28ක්, medium වලදී 30ක්, large වලදී 32ක්, XL වලදී 34ක්, double XL වලදී 36ක් සහ ත්‍රිබල් XL වලදී අඟල් 38ක් විදියට තමයි මම හදාගෙන තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට බස්ට් එක සහ වෙස්ට් එක ගැන බලද්දි පේනවා ඇති. දැන් ඉන මිම්ම 26ක් වෙද්දි බස්ට් එක 30යි, ඉන මිම්ම 28ක් වෙද්දි 32යි, ඉන මිම්ම 30ක් වෙද්දි බස්ට් එක 34යි. ඒ වගේ අඟල් 4ක වෙනසක් තමයි පපුවට මිම්ම සහ ඉනවට මිම්ම ගැන බලද්දි අපිට පේන්නේ. ඒ වගේම තමයි දැන් සයිස් එකෙන් සයිස් එක අනුව වේස්ට් එක වැඩි වෙලා තියෙන්නේ. අඟල් දෙකෙන් දෙක කියලා ඔයාලට පේනවා ඇති මේ විදිහට පහළට බලද්දි 26, 28, 30, 32, 34, 36, 38. ඒ විදිහට තමයි අඟල් දෙකෙන් දෙක තමයි වැඩි වෙගෙන ගිහිල්ලා තියෙන්නේ. ඊළඟට කතා කරමු අපේ හිප් එක ගැන. ඉතින් හිප් එක කියන්නේ උකුල මිම්ම. ඉතින් අපිට උකුල මිම්මත් ගොඩක් තැන්වලදී අවශ්‍ය වෙනවා. ඒ වගේම අපි ඇඳුමක් ගනිද්දී සාමාන්‍යයෙන් එකටම හිර වෙලා තියෙන ඇඳුමක් ගනිද්දී අපි උකුල මිම්ම අනිවාර්යයෙන්ම හොයලා බලනවා. ඉතින් ඒ නිසා සයිස් චාට් එකක ප්‍රධාන දෙයක් තමයි උකුල මිම්ම කියන්නේ. ඉතින් අපි උකුල මිම්ම ගැන බලද්දී පපුවට මිම්මට වඩා අඟ 4ක් වැඩියෙන් තමයි සාමාන්‍ය කෙනෙක්ගේ උකුල වට මිම පිහිටන්නේ. ඉතින් ඒ කියන්නේ දැන් මෙතන ඔයාට බස්ට් එක 30යි නම් ඔයාගේ හිප් එක 34ක් තමයි වෙන්නේ.
ඉතින් ඒ වගේම තමයි ඔයාගේ දැන් ස්මෝල් සයිස් එකේදී බස්ට් එක 32ක් විදියට මම දීලා තියෙනවා. එතකොට හිප් එක 36ක් වෙනවා. ඒ වගේම මීඩියම් සයිස් එකේදී 38ක් වෙනවා හිප් එක. ලාර්ජ් සයිස් එකේදී 40ක්, XL සයිස් එකේදී 42ක්, 2XL වලදී 44ක් සහ 3XL වලදී 46ක් විදියට තමයි මම හිප් එක ඔයාලට දීලා තියෙන්නේ. ඉතින් එතකොට මේකෙදී අධ්‍යයනය කරද්දී ඔයාලට පේනනවා ඔයාගේ බස්ට් එකට වඩා අඟල් 4ක් වැඩියෙන් තමයි හිප් එක තියාගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ විදිහට අද වීඩියෝ එකෙන් අපි සයිස් චාට් එක හදාගත්තා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙනවා මේ පාඩම් මාලාවේ ඔයාට දැන් බිස්නස් එකක් විදිහට කරගෙන යනව නම් දැන් අපි පතුරම් රහිතව ඇඳුම් මහන්න ගියාම කරදරයිනේ. හැමතිස්සෙම රෙද්ද ඇඳලා කපන්න ගියාම අපේ කාලය අපත යනවා. ඉතින් ඒ නිසා බිස්නස් එකක් විදිහට කරන කෙනෙකුට කොහොමද පතුරම් සකස් කරගන්නේ කියලා කියලා දෙන්න කාන්තා ඇඳුම් වල. ඉතින් මේ සයිස් චාට් එක උපයෝගී කරගෙන කොහොමද හරියටම හරි පතුරමක් සකස් කරගන්නේ කියලා ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන ඉන්නම්. ඉතින් මේ වීඩියෝ එකත් එක්කත් එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් එහෙනම් මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් ඒ වගේම ඔයාලට මේකේ නොතේරෙන තැනක් තියෙනව නම් මොන හරි ගැටලුවක් තියෙනව නම් මට කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලා දන්නවා මම අනිවාර්යයෙන්ම හැම කෙනෙකුටම රිප්ලයි කරනවා කියලා. ඉතින් එහෙනම් ඉක්මනින්ම ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙන බලාපොරොත්තු වෙන අදට නතර වෙන්න. මම ෂූ